සුබ දවසක් ඔයාලා හැම දිනෙකටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා UDTech show එකකින් ගෙනෙන තවත් brand new episode එකකට. අද වීඩියෝ එකකින් කතා කරන්නේ WhatsApp කියන platform එකේ තියෙන සුපිරිම රහසක් ගැන. ඉතින් WhatsApp කියන platform එක මේ වෙද්දි ලෝකෙ පුරා මිනිස්සු බිලියන 5කට වැඩිය පාවිච්චි කරනවා. ඉතින් අපි හැමෝම වුණත් ඉස්කෝලේ වැඩ, ගෙදර වැඩ, business එකේ වැඩ මේ හැමදේම කරන්නේ WhatsApp හරහා. ඒ වගේම chat කරන්න, message කරන්න මේවටත් අපි මේ WhatsApp කියන platform එක පාවිච්චි කරනවා. පහුගිය කාලේ කොච්චර privacy ප්‍රශ්න ආවත් තාමත් වැඩිපුරම ලෝකෙ මිනිස්සු පාවිච්චි කරන්නේ මේ WhatsApp කියන platform එක. ඉතින් කොහොම හරි අපි අද වීඩියෝ එකකින් කතා කරන්නේ WhatsApp අලුත්ම update එක. මේක සුපිරිම වැඩක්. ඉතින් තාමත් මම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම මේ දැම්ම subscribe කරලා එකතු වෙන්න. එතකොට තමයි මම tutorial එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද tutorial එකට. හරි. ඔයා මුලින්ම update එකක් තියෙනවා නම් WhatsApp කියන software එක update කරගන්න ඕනේ. කෙලින්ම යන Google Play Store එකට Play Store එකේ WhatsApp කියලා search කරලා මේක අප්ඩේට් කරගන්න. මෙන්න මෙතන අප්ඩේට් කියලා බටන් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඒක ඉතන ක්ලික් කරලා අප්ඩේට් කරගන්න. ඒ කියන්නේ මට දැන් තියෙන ඕපන් කියලා බටන් එකක්. ඒ කියන්නේ මගේ එක අප්ඩේට් වෙලයි තියෙන්නේ. කොහොම හරි දැන් මම ඕපන් කරගන්නවා මේ විදිහට මගේ WhatsApp app එක. මම මේ විදිහට WhatsApp වල එක contact එකක් ඕපන් කරගත්තා. ඉතින් මේකෙදි වෙන්නේ Instagram message එක එහෙම නැත්නම් Telegram secret chat එක වෙන වැඩේම තමයි. හරි දැන් මම මේ විදිහට ෆොටෝ එකක් කැප්චර් කරගන්නවා. ෆොටෝ අයිකන් එකට ප්‍රෙස් කරලා WhatsApp වලින් මෙන්න මේ විදිහේ ෆොටෝ එකක් කැප්චර් කරගන්නවා. හරි. මට මෙයාට මේ ෆොටෝ එක යවන්නම ඕනේ. හැබැයි එයා එක තව කෙනෙක්ට පෙන්නුවොත් ඒකට මම කැමති නැහැ. ඉතින් එතකොට මම කරන්නේ මෙන්න මෙතන තියෙන එකේ ඉලක්කම වගේ අයිකන් එකට ප්‍රෙස් කරනවා. මම ඔයාලට මේක ටිකක් zoom කරලා පෙන්නන්නම්. හරි. ඔයාලට පේනවා මෙන්න මෙතන photo set to view once කියලා වැටෙනවා. ඊට අමතරව ඒක කොළ පාට වුණා. දැන් ඔයා මේක send කරනවා. ඔයාට පේනවා ඒක send උනේ අර අපි මෙන්න මේ විදිහට යවන photo එක විදිහට නම් නෙමෙයි. අපි normal යවන photo එකක් වදානවා send වෙන්නේ මෙන්න මේ විදිහට. හැබැයි මෙන්න මේ photo එක send උනේ text message එක විදිහට. මේක යාට එකපාරයි open කරන්න පුළුවන්. ඊට පස්සේ ආයෙක close කරාම මේක නිකම්ම නැති වෙනවා. යාට ආයෙමත් මේක open කරන්න බෑ. ඇත්තට මීගවට කතා කරන්න යන එක නම් ගොඩක්ම අලුතෙන් ආපු එකක් නෙමෙයි. හැබැයි මිනිස්සු ගොඩක් මේක ගැන දන්නේ නැති හින්දා මම හිතුවා මෙන්න මේක ගැනත් ඔයාලට කියලා දෙන්න. ඉතින් මේකෙදි වෙන්නේ info කියලා දෙයක්. දැන් මම මේ විදිහට message එකක් කියවනවා. ඊට පස්සේ මම ඒක උඩ මේ විදිහට click කරන් ඉන්නවා. ඊට පස්සේ අර පේන උඩ tool panel එකක් එනවා. ඒකේ මෙන්න මෙතන කොණෙන් ඔයාලට 33ක icon එකක් බලා ගන්න පුළුවන්. ඔයා ඒක උඩ press කරන්න. ඊට පස්සේ option දෙකක් තියෙනවා info copy. ඔයා මේකේ info කියන option එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේකෙදි වෙන්නේ ඔයා එයාට මැසේජ් එක යවපු වෙලාව. ඒක නම් ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙන්න මෙතන කොණෙන් බලා ගන්න පුළුවන්. හැබැයි එයා මැසේජ් එක රීඩ් කරපු වෙලාව ඔයාලට බලා ගන්න විදියක් නැහැ. ඉතින් ඒක බලා ගන්න ඔයාලට කරන් දෙන අර විදිහට info එකට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක නා රීඩ් කරලා දින වෙලාව බලා ගන්න. මගේ එක ඉස්සරහින් ඉරක් තියෙන්නේ. මොකද එයා තාම මේක බලලා නැහැ. හරි දැන් මම බලපු මැසේජ් එකක් මේ විදිහට ගන්නම්කෝ. මේකට ටෙක්ස්ට් මැසේජ් එකක් වෙන එක අනිවාර්යෙන් නැහැ. ඩොකියුමන්ට් එකක් වගේ ඕනම දෙයක්. දැන් මේක ඉන්ෆෝ වලට යනවා. ඔයාලට පේනවා එයා බලලා තියෙන්නේ අද උදේ 8:43ට. ඒ වගේ මම එයාට මේක යවලා තියෙන්නේ අද උදේ 8:38ට. ඉතින් මේ විදිහට ඔයාලට පේනවා ඔයාලට ඕනම දෙයක එයා බලපු වෙලාව සහ ඔයා යට යවපු වෙලාව හරියටම මෙන්න මේ ක්‍රමය හරහා ඔයාට බලා ගන්න පුළුවන්. හරි ඊළඟට මම කතා කරන්නේ කොහොමද මේ chat wallpaper එක වෙනස් කරගන්නේ කියලා. ඔයාලට පේනවා මෙන්න මේ අපේ image එකට පිටිපස්සෙන් custom wallpaper එකක් තියෙනවා. ඉතින් මේක අපේ ෆොටෝ එකක් දාගන්නේ කොහොමද සහ ඒගොල්ලෝ default දීලා තියෙන photos දාන්නේ කොහොමද කියලා තමයි දැන් කතා කරන්නේ. මේකට ඔයා මුලින්ම home page එකට යන්න. මම ඔයාලට context එක නම් blur කරලා තියෙන්නේ. ඒ වුණාට මම උඩ blur කරලා නැහැ. ඔයාලට පේනවා එතන උඩින් මේ විදිහට බලා ගන්න පුළුවන් search icon එකක්. එතනට එහා පැත්තෙන් 33ක icon එකක් තියෙනවා. ඔයා ඒක උඩ press කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ toolbar එකක් එනවා. ඔයා මේකේ settings කියන එකට යන්න. උඩම වගේ ප්‍රොෆයිල් පික්චර් එක සහ නම බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතනින් නම සහ ප්‍රොෆයිල් පික්චර් එක වෙනස් කර ගන්න පුළුවන්. හරි කොහොම හරි අපි කතා කරන්නේ කොහොමද chat wallpaper එක වෙනස් කරන්නේ කියලා. ඒකට කරන්න තියෙන්නේ මේකේ දෙවණියට තියෙනවා chat කියලා icon එකක්. ඒක උඩ press කරන්න. ඊට පස්සේ අර පේනවා මෙන්න මෙතන wallpaper කියලා එකක් තියෙනවා. ඒක උඩ press කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන change කියන එකට click කරන්න ඕනේ. ඊට පස්සේ මේ my photos ගියාම gallery එකකින් කැමති image එකක් තෝරලා දෙන්න පුළුවන්. bright ගිය ඒගොල්ලෝ ගොඩක් ලස්සන bright images දිනවා. ඉතින් මම මේකෙන් මෙන්න මේ image එක තෝරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන set wallpaper කියන එකට click කරන විතරයි තියෙන්නේ. මේක automatically add වෙනවා. හැබැයි මේ විදිහ ඔයාගේ mobile data අනිවාර්යයෙන්ම on කරලා තියන්න ඕනේ.
හරි. දැන් මම ආයෙමත් chat එක මේ විදිහට open කරගන්න. හරි. ඔයාලට පේනවා අපේ custom wallpaper එක මේ විදිහට ගොඩක්ම ලස්සනට add වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අතට මට අද tutorial එකකින් කතා කරන්න අවශ්‍ය වෙලා තිබුණේ. ඉතින් මම හිතනවා මේ දේවල් ගැන අනිවාර්යයෙන්ම interesting ඇති කියලා. මේ වගේ තවත් tech ගැන software ගැන tutorial එකකින් අපි ඉක්මනටම හම්බෙමු.